හරි අපි බලමු කොහොමද Binance Future account එකකින් ට්‍රේඩ් එකක් දාන්න කියලා. ෆෝන් එක ඇප් එකේ තමයි මේ වීඩියෝ එක ගේන්නේ. හරි. එතකොට ෆෝන් එකෙන් අපි ට්‍රේඩ් එක දාද්දී future account එකට යන්න ඕනේ ඉස්සෙල්ලාම. right. future account එකට ගියාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට මෙතනින් currency pair එක select කරන්න ඕනේ. select කරගත්තට පස්සේ දැන් අපි අපේ USDT අපි පොඩ්ඩක් බලනවානේ. ඇනලයිස් එක කරලානේ කොහොමද දාන්නේ. හරි. එතකොට ඇනලයිස් එක ට්‍රේඩින් view එකේ කරගෙන ඔයාලට පුළුවන් ට්‍රේඩ් එක Binance app එකෙන් ප්ලේස් කරන්න. හරිද? හරි. ඉතින් මාකට් එක ඔය විදිහට ටිකක් බලමු. හරි buy order එකක් හරි sell order එකක් හරි දාන්න පුළුවන්. දැන් අපි ඊයේ ක්ලාස් එක කරා කොහොමද coin එකක් තෝරගන්නේ කියලා. ඉතින් ඒක වීඩියෝ එක බලන්න ක්ලාස් එකට එන්න බැරි වෙච්ච කට්ටිය. හරිද? ඊට පස්සේ අපි මෙතනින් කරන්සි එකක් තව වෙන අපි හොඳ කරන්සි එකක් තෝරගමු. ඔපචුනිටි එකක් තියෙන එක පොඩ්ඩක් බලලා. හරි. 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 මෙන්න මේකට අපි බලමු order එකක් දාලා ANKR USDT කියන coin එකට. හරි. ඉතින් ඊට පස්සේ අපිට cross mode ද isolated mode ද කියන එක select කරගන්න පුළුවන්. ඔයා කැමති mode එක මේක trade කරන්න පුළුවන්. cross mode එකේ සහ isolated mode එකේ තියෙන වාසි අවාසි අපි කතා කරලා තියෙනවා. ඊට පස්සේ leverage එක කැමති විදිහට දාගන්න පුළුවන්. beginners ලා විදිහට high leverage පාවිච්චි කරන්න එපා. හරිද? ඒතර මෙතන open close කියලා එකක් තියෙනවා. ඒක hedge mode open කරපු කට්ටියට විතරයි තියෙන්නේ. ඒක නෑ කියලා මුකුත් හිතන්න එපා. හරි. ඒක පස්සේ අපි open කරගමු. ඊට පස්සේ ගත්තාම අපිට order type එක limit ද market ද stop limit ද කියන දේවල් ටික අපිට select කරගන්න පුළුවන්. අපි market order එකක් දාන ඉඳලා market කියන එක select කරගමු. හරි. ඊට පස්සේ දැන් ඔයාලගේ future account එකේ සල්ලි නැත්තම් dollars දාගෙන තියෙන්නේ spot එකේ හරි funding එකේ නම් හරිද? ඒ dollars ටික ඉස්සෙල්ලාම දැන් spot එකෙන් හරි funding එකෙන් හරි futures වලට මාරු කරගන්න ඕනේ. හරි. එතකොට ස්පොට් එකේ ඉඳලා තියෙනවා නම් ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන් අපිට. ට්‍රාන්ස්ෆර් කියන බටන් එක දාලා මේකෙන් තෝරන්න ඕනේ USDM features කියන එක. තෝරලා ඊට පස්සේ USDT කියන එක select කරලා යවන්න ඕන ගාන දාලා confirm කරාට පස්සේ future account එකට අපේ USDT ටික එනවා. හරිද? ඊට පස්සේ අපි trade එක දාන්න යමු. අපි ඊට පස්සේ margin එක add කරන්න ඕනේ. අපි ඩොලර් කීයක් මේ ට්‍රේඩ් එකට දානවද කියන එක අපිට ටයිප් කරන්න පුළුවන්. නැත්නම් පල්ලෙහා percentage එකක් select කරන්න පුළුවන්. අපි දැන් 10%ක් 8ක් වගේ දාමු. පොඩි ගානක් දාමු. හරි. ඊට පස්සේ පල්ලෙහා තියෙනවා TPSL කියලා. ඒක ටික් දැම්මොත් ඔන් කරගන්න පුළුවන්. ඒකෙදි ඔයාලට ට්‍රේඩ් එක දානකොටම take profit එකයි stop loss එකයි දාන්න පුළුවන්. නැත්නම් පස්සේ analyze කරලා දාගන්නත් පුළුවන්. හරි. ඊට පස්සේ ඒක දානවද නොදාන එකද කියන එක ඔයා තීරණය කරන්න. ඊට පස්සේ අපි දැන් short position එකක් open කරමු. හරි. short නම් short, long නම් long. හරි. ඊට පස්සේ අපිට මෙතන stop loss එක සහ take profit එක දාගන්න පුළුවන්. පල්ලෙහෙන් බාර් දෙක බා එකක් තියෙනවා stop loss and take profit කියලා. හරිද? මේ sorry stop profit and loss කියන එක. හරිද? ඊට පස්සේ අපි ගිහින් බලමු මේක ඇනලයිස්. හරි. ඊට පස්සේ අපි position TP SL කියන එකෙන් තමයි ඒක දාගන්න ඕනේ. අපි බලමු කොහොමද stop loss එක සහ take profit එක මේකට add කරගන්නේ කියලා. හරි. අපි one day chart එකෙන් පොඩි idea එකක් ගමු. stop profit and loss කියන එක click කරනවා අපි. ඊට පස්සේ උඩ තියෙන position TP SL එකට ගිහිල්ලා take profit එක මම මේ විදිහට දාගන්නම්. ඔයාලට ඕන නම් මෙතන ඉස්සරහ තියෙන USDT බටන් එක click කරලා ඒකේ ROE කියලා කියන ඒ කියන්නේ 100ට ගාණක් 120ක් profit වෙන්න ඕන නම් 120ක් කියලා දාන්නත් පුළුවන්. හරිද? නැත්නම් අපිට ඩොලර් ගාණින් type කරන්නත් පුළුවන්. ඊට stop loss එකත් අපි දාගමු. හරි. right දැන් take profit එක සහ stop loss එක වැටලා තියෙන්නේ. කැමති නම් ඔයාලට change කරගන්න පුළුවන්. ඊට පස්සේ ගත්තාම දැන් මෙතන trade එක run වෙනවා. open positions වල තියෙන මේක. ඊට පස්සේ share button එකක් තියෙනවා උඩ. ඒ share button එක click කරලා ඔයාලට පුළුවන් මේකේ PNL report එක ගන්න. හරිද? PNL report එක ගන්න පුළුවන්. ඊට පස්සේ ගත්තාම
ඕපන් ඕඩර්ස් වල තියෙනවා ස්ටොප් මාකට් ඕඩරේ සහ ටේක් ප්‍රොෆිට් කියන ලිමිට් ඕඩර්ස් දෙක. හරිද? අපි ටේක් ප්‍රොෆිට් එකයි ස්ටොප් ලොස් එකයි දාලා තියෙන්නේ. ඒවා ලිමිට් ඕඩර්ස් විදිහට වැඩ කරනවා. ඉතින් ලිමිට් ඕඩර්ස් වලින්ම ඔයාලට ට්‍රේඩ් එකක් ඕපන් කරගන්න සහ ක්ලෝස් කරගන්න පුළුවන් නම් ඔයාගේ ෆන්ඩින් ෆී එක 0.02ක් වගේ තමයි කැපෙන්නේ. මාකට් ඕඩර් එකකින් ඔයා කරනවා නම් ඊට වඩා ගාණක් කැපෙනවා. මෙතන 100%ක් දීලා ක්ලෝස් කරන්නත් පුළුවන්. නැත්නම් ප්‍රොෆිට් බුක් කරගන්න ඕන නම් මේක 125 50 75 විදිහට ඔයාට ක්ලික් කරලා කන්ෆර්ම් කරොත් 150ක් 125 ඒ ආදී වශයෙන් ප්‍රොෆිට් එක බුක් වෙලා ඔයාගේ ට්‍රේඩ් එක ක්ලෝස් වෙන්නේ භාගයයි. ප්‍රොෆිට් එක ඉතුරු භාගේ ඔයාගේ වොලට් එකට එන විදිහට. හරිද? ඉතින් ඊට පස්සේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ ලිමිට් ඕඩර්ස් වලින්ම ඕපන් කරගන්න ක්ලෝස් කරගන්න ට්‍රේඩ් බලන්න. එතකොට ඔයාගේ ෆන්ඩින් ෆී එක ඊටාම අඩුවෙන් කැපෙන්න හේතුවක් වෙනවා ඒක. හරි, ඉතින් මොනවා හරි ප්‍රශ්න තිබ්බොත් කමෙන්ට් එකක් දාන්න. නැත්නම් ඔයා ඉන්න ගෲප් එකේ මෙසේජ් එකක් දාන්න. ඊට පස්සේ මොනවා හරි තියෙනවා නම් වීඩියෝස් මම ඔයාට දාන්නම්. මොබයිල් ටියුටෝරියල් ලින්ක් එක යටතේ ඔයාට මේ වීඩියෝ බලා ගන්න පුළුවන් YouTube එකේ. හරිද? විතර වැටික් කරා යන්න මොනවා හරි තියෙනවා නම් මෙසේජ් එකක් දාන්න.